මේ ඔබ දකින්නේ සිරස් මෙහෙලුම් යන්ත්‍රයකි. vertical milling machine. එහි සවිකර ඇත්තේ සිරස් අක්ෂයේය. 6 පට්ටම් හැඩයට කපා ගැනීමට සූදානම් කර ඇත. එක් පැත්තක් අවශ්‍ය මට්ටමට කපා ගනී. කැපීමේදී කටින් ඔයිල් යෙදිය යුතුයි. 6ට බෙදා ගැනීමට භාවිතා කරන්නේ බෙදුම් හිසයි. dividing head. 36 තව් වලල්ලේ කොටස් 6 බැගින් දමා ගනී. 3යි 4යි 5යි. එලෙස පැති 6ම එකම මට්ටමින් කපා ගනී. බෙදුම් හිසට සවිකර ඇති සක්කයෙන් කෘතිය ගලවා ගනී.